පිනොත්නි බෞද්ධ නාලිකාවේ කුරුණෑගල ඇත්කන්ද රජමහා විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය කාර්යාලයේ මූලිකත්වයෙන් ඔබ වෙතගෙන එන සදහම් දේශනා මාලාවේ තවත් එක් ධර්ම දේශනාවක් මෙලෙස ආරම්භ වන්නේ. අද දවසේදී අප සිදු කළ ආරාධනාව පිළිගෙන මේ උතුම් ධර්ම දේශනාව පැවැත්වීමට වැඩම කොට වදාළ පූජ්‍යපාද කෝර්ලයාගම සරණතිස්ස ගරුණී ස්වාමීන් වහන්සේව අපි සියලු දෙනා නමස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. පින්වත්නි, අද දවසේදී මේ උතුම් ධර්ම දේශනාවේ සදැහැති දායකත්වයෙන් කටයුතු කරන්නේ මාතර කඹුරුගමුව ලිපිනෙහි පදිංචි WKM ජසපාල මහතා සහ PB අමරාවති මහත්මියතුළු ඒ පවුලේ දූදරු ඥාති සුපිනත් පිරිස විසින්. එසේනම් අපි සියලු දෙනා ගෞරවනීය දේශකයන් වහන්සේට නමස්කාර පූර්ව ප්‍රාර්ථනා කරමු මේ උතුම් ධර්ම දේශනාව මෙතෙන් සිට සිදු කරන්නට. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නිකවැරටිය ආනන්දාරාම විහාරස්ථානයේ වැඩ සිටින අති ගෞරවනීය අපගේ කල්යාණ මිත්‍ර සහෝදර මොරවක විමලානන්ද අපි පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ ආනන්දාරාම විහාරස්ථානයේ විහාරාධිපති වහන්සේ
උන්වහන්සේගෙන් අවසරයි. ඒ වගේම මෙම විහාරස්ථානයේ වැඩ සිටින අනෙකුත් ගෞරවනීය මහා සංඝරත්නය සියලු දෙනා වහන්සේගෙන්ම අවසරයි සද්ධර්ම ශ්‍රවණය කිරීම සඳහා මේ අවස්ථාවට සම්බන්ධ වන දසසිල් මෑණියන් වහන්සේලා දෙදෙනා වහන්සේ ප්‍රධාන කරගෙන අද ධර්ම දේශනා පින්කමේ දායකත්වයේ දරන චාතුර්යා මහත්මිය, එතුමියගේ දෙමව්පියන්, ඒ වගේම එතුමියගේ පවුලට සම්බන්ධ ඥාතීන් ඇතුළු සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම සැදී පැහැදී සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අප්‍රමාණ දයාවෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ තථාගත ශ්‍රී සද්ධර්ම දේශනාවෙන් බිඳක් ධර්ම ගෞරවය පෙරදැරි කරගෙන ශ්‍රවණය කිරීම සඳහා. පින්නතුනි, සද්ධර්ම ශ්‍රවණය කිරීම මේ ශාසනය උගන්වා වදාළ මහා ශ්‍රේෂ්ඨ පින්කමක්. මේ සංසාරෙන් එතර වෙන්න බලාපොරොත්තු වෙනවා නම් යම් කෙනෙක් ධර්ම ශ්‍රවණය කිරීම ඒ අයට අවශ්‍යම අංගයක් හැටියටයි අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ. එහෙම ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන මේ සත්පුරුෂ පින්වතුන්, මේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් මහත් වූ ප්‍රතිඵලයක් ලබා ගැනීම උදෙසා මහත් වූ බලාපොරොත්තුවක් පෙරදැරි කරගෙනම ධර්ම ශ්‍රවණය කරන්නේ නම් ඉතාම වටිනවා කියලා අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා අනීවරණ සූත්‍රයේ. ධර්ම ශ්‍රවණය කරන ශ්‍රාවක පිරිස තමා තුළ ඇති කරගත යුතු මහත් වූ බලාපොරොත්තුව තමයි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදීම මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා, සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා, මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගඵලයක් අවබෝධ වේවා කියන සිතින් යුක්තවම සද්ධර්ම ශ්‍රවණය කරනවා නම්, ත්‍රි හේතුක ප්‍රතිසන්දියකුත් ලැබිලා තියෙනවා නම්, ඒ දේශනාව අතරතුර මාර්ගඵල ලැබෙන බවට අපේ බුදුරජාණන් වහන්සේ තමයි අපිට සහතිකයක් ලබලා දෙන්නේ. ඒ ධර්ම ශ්‍රවණය කළ යුතු ආකාරය, ඒ විදිහට උතුම් ප්‍රාර්ථනාවක් මුල් කරගෙන ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන මේ ලොකු කුඩා සියලු දෙනා වෙනුවෙන්ම මේ ධර්ම දේශනාව සිදු කරවන්න, දේශනා කරවන්න කටයුතු සංවිධානය කළ චාතුර්යා මහත්මිය ඇතුළු ඒ සත්පුරුෂ පිරිස සිදු කරගන්නේ සද්ධර්ම දානමය පික්කම. එය මේ ලෝක ධාතුවේ ඇති සියලුම දානයන් අභිභවනය කළ මහත්ඵල මහානිසංසදායක වූ එකම දානයයි කියලා අපේ බුදුරජාණන් වහන්සේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේටත් වර පැහැදිලි කොට දේශනා කරවදාලා. ඒ තරම්ම මහත්ඵල මහානිසංසදායක වූ සද්ධර්ම දානමය පින්කම.
මේ අවස්ථාවේ සිදු කරගන්න සූදානම් වෙන්නේ. මේ විහාර භූමියට රැස්වෙන මේ පිරිසට විතරක් ධර්ම ශ්‍රවණී කරන්න අවස්ථාව උදා කරලා මේ පින්කම එතනින් නතර කරන්න නැතුව සද්ධර්ම ශ්‍රවණයට කැමති ලංකාවාසී ලෝකවාසී සියලුම දෙනාට මේ උතුම් වූ ධර්ම දේශනාව දානය කරවීම උදෙසා චාතුර්යා මහත්මිය ඇතුළු පිරිස බෞද්ධයා රූපවාහිනී මාධ්‍යයේ බාහිර පටිගත කිරීමක් හැටියට අද මේ ධර්ම දේශනාව විසිරුවා හරින්ද කටයුතු සංවිධානය කළා. ඒ තුළින් විශාල පිරිසකට ධර්ම ශ්‍රවණී කරන්න අවස්ථාව උදා කරලා දීලා තමන් රැස් කරගන්න කුසලය තව තවත් මහත් කරගන්න ඒ අය කටයුතු සංවිධානය කරගත්තා. එහෙමනම් ඒ තුළින් ඒ දායක පිරිස රැස් කරගන්නා උතුම් කුසලයක් ඒ අයගේ මේ ශ්‍රේෂ්ඨ පින්කම නිසා බොහෝ කුසල් ලක්පත් කරගෙන ශ්‍රාවක පිරිස වෙන ඔබ සියලු දෙනාටම ඉතාම ඉක්මන් භවයක ඉතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් උතුම් නිර්වාණ ධාතුව අවබෝධ වේවා කියන ආශිර්වාද කරමි. පින්නතුනි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළේ අපේ බුදුරජාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණ. බුදුරජාණන් වහන්සේ විසින්ම ගුණ 9කට කැටි කරලා අපට දේශනා කොට වදාළා. ආන්නේ ගුණ 9න් 5 වෙනි ගුණය. ඒ ගුණය තමයි ලෝක විදූ ගුණය. අද ධර්ම දේශනාවේදී මම ටිකක් පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ ලෝක විදූ ගුණය පිළිබඳවයි. ඒ අල්ප මාත්‍රය නැත්තම් මේ ලෝක විදූ ගුණය සාකච්ඡා කරලා ඉවර කරන්න පුළුවන් කාරණාවක් නෙමෙයි අපිට කවදාවත්. මේ කෙටි කාලය තුළ යම් ප්‍රමාණයක් මේ කාරණාව සාකච්ඡා කරාම ඔබට ඔබ ළඟ තියෙන ශ්‍රද්ධාව තව තවත් වඩා වර්ධනය කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ පිළිබඳව තියෙන අවබෝධය තව පුළුල් කරගන්න පුළුවන්. ඒ තුළින් භාග්‍යතුන් වහන්සේ පිළිබඳව තව බොහෝ කරුණු කාරණා එකතු කරගෙන සතුටු වෙන්න පුළුවන්. ඒ නිසායි මේ ගුණය පිළිබඳව කෙටියෙන් පැහැදිලි කරන්න කල්පනා කළේ. පින්නතනි මේ ලෝක විදූ ගුණය කියලා කියන්නේ අපේ භාග්‍යතුන් වහන්සේගේ සත්ත්ව ලෝකය පිළිබඳව තියෙන අවබෝධය, සංස්කාර ලෝකය පිළිබඳව තියෙන අවබෝධය, අවකාශ ලෝකය පිළිබඳව තියෙන අවබෝධය කියන මෙන්න මේ අවබෝධ ඥානයට ලෝක විදූ කියලා කියන්න පුළුවන්. තවත් විදිහකින් සඳහන් කළොත් අපේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකය අවබෝධ කරගත්ත තරම් කොයි තරම් ප්‍රමාණයක්ද කියලා අපි කවදාවත් සඳහන් කරලා ඉවර කරන්න බැරි තරම්. මහා සාගරය පිළිබඳව අපට තියෙන දැනුම ඒ සාගරෙන් ගත්ත දිය බිඳුවක් තරම්වත් නැහැ. එහෙම නැත්නම් මේ ලෝකය පිළිබඳව අපිට තියෙන දැනුම සාගරයෙන් ගත්ත දිය බිඳුවක් තරම්වත් නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේට ලෝකය පිළිබඳව තියෙන දැනුම සාගරයේ ඇති මුළු ජල කඳට සමානයි කියලා කිව්වොත් ඒක වැරදි. භාග්‍යතුන් වහන්සේට තියෙන දැනුම ඊට වඩා වැඩි. මේ ලෝකය පිළිබඳව අපට තියෙන දැනුම මහ පොළවෙන් ගත්ත එක වැලිකඩයක් තරම් කියලා කිව්වොත්
බුදුරජාණන් වහන්සේට මේ ලෝකය පිළිබඳව තියෙන දැනුම මහ පොළොවේ තියෙන වැලි වලට වඩා වැඩි. ඒ වැලි වලට සමානයි කියලා කිව්වොත් වැරදි. මේ ලෝකය පිළිබඳව ඔබට මට තියෙන දැනුම මහ පොළොවෙන් නියපොත්ත මතට ගත්ත පස් ටිකක් හා සමානයි. නමුත් භාග්‍යතුන් වහන්සේට ලෝකය පිළිබඳව තියෙන දැනුම මේ මහ පොළොවේ තියෙන පස් ගොඩ තරම් සමානයි කියලා කිව්වොත් වැරදි. ඒ දැනුම ඊට වඩා බොහෝම වැඩි. ආන් ඒ තරම්ම අවබෝධයක්, ඒ තරම්ම දැනුමක් මේ විශ්වය පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන නිසායි ලෝක විදූ කියලා කියන්නේ. ඒ කාරණාව තවත් කෙටියෙන් තමයි අපි සිහිපත් කළේ සත්ව ලෝකයත්, සංස්කාර ලෝකයත්, අවකාශ ලෝකයක් පිළිබඳව තියෙන අවබෝධයයි ලෝක විදු කියන්නේ කියලා. එනතුනේ සත්ව ලෝකය කියලා කියන්නේ ඒ ඒ සත්වයා ඉන්න තැන ඒ ඒ සත්ව ලෝකයයි. මිනිස්සු ඉන්න තැන මිනිස්සු ලෝකයයි. දෙවියෝ ඉන්න තැන දෙවිය ලෝකයයි. බ්‍රහ්මයෝ ඉන්න තැන බ්‍රහ්ම ලෝකයි. තිරිසන්ව ඉන්න තැන තිරිසන් ලෝකයි. ප්‍රේතයෝ ඉන්න තැන ප්‍රේත ලෝකයි. නිරිසත්තු ඉන්න තැන නිරය ලෝකයි. නාගයෝ ඉන්න තැන නාග ලෝකයි. ඒ ඒ සත්වයන් ඉන්න තැන ඒ ඒ ලෝකයයි. ඒක තමයි අපි මේ සත්ව ලෝකය කියලා කියන්නේ. මේ කරුණ බොහොම කෙටි. ඊළඟට අවකාශ ලෝකය. පින්නතුනි ගස්, ගල්, ගංගා, ඇලදොල, පර්වත මේ ආදී මේ හැම දෙයක්ම අයිති වෙන්නේ අවකාශ ලෝකයට. ඒකට සංස්කාර ලෝකය කියලා කියන්නේ. මේ සත්ව ලෝකයක් මේ අවකාශ ලෝකයක් කියන දෙකම හැම වෙලාවෙම රූප වේදනා ආදී සංස්කාරයන් වලින් යුක්තයි. ආන්නේ සත්ව ලෝකේට අවකාශ ලෝකේටත් අයිති මේ රූප වේදනා ආදී සංස්කාරයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන දැනුම සංස්කාර ලෝකය පිළිබඳව තියෙන අවබෝධයයි කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කළා මේ සත්ව ලෝක සියල්ලම තියෙන්නේ මේ අවකාශ ලෝකය තුළමයි කියලා. අපි කතා කළා මනුෂ්‍ය ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ, තිරිසන් ලෝකේ, ප්‍රේත ලෝක, නිරය ලෝක, නාග ලෝක මේ සියලුම ලෝකයි කියෙන්නේ අවකාශ ලෝකයටමයි කියලා නැවත සිහිපත් කරනවා. ඊළඟට පින්නතුනේ මේ සියලුම සත්ව ලෝක අවකාශ ලෝකයේ එක කොටසක් විතරයි කියලා සිහිපත් කරනවා තවත් දැනක. ඊළඟට මේ භාග්‍යතුන් වහන්සේට තියෙන අවබෝධ ඥානයේ තවත් ගැඹුරුම කොටසක් මේ විදිහට පැහැදිලි කරනවා. ඊටාම උවමනාවෙන්, ඊටාම කල්පනාවෙන් අහගෙන හිටියොත් ඒ කොටස හොඳට වැටහෙනවා. ගැඹුරුම කොටස ලෝක ධාතුවක් කියලා කියන්නේ එක ඉරකින් එක හඳකින් ආලෝකමත් වෙන ප්‍රදේශයක්. ඒකද කියනවා ලෝක ධාතුවක් කියලා. මේ තරම් අවබෝධයක් කවදාවත් විද්‍යාඥයෙකුට ලබන්න පුළුවන් කමක් නැහැ. කොයි තරම් පරීක්ෂණ නිරීක්ෂණ නිගමන කළා භාග්‍යතුන් වහන්සේ හොයාපුදී කවරදාකවත් හොයන්න බැරි බව මේ කාරණාව වැඩහිච්ච දවසේ ඔබට තේරෙනවා. ඒකට අපි කියේ ලෝක ධාතුවක් කියලා එක ඉරකින් එක හඳකින් ආලෝකමත් වෙන ප්‍රදේශය. අන්න ඒ ප්‍රදේශයට අපි තවත් වචනයක් කියනවා සක්වල කියලා.
එතකොට මේ සක්වල එහෙම නැත්නම් ලෝක ධාතුවක් ඇතුලේ තවත් ලෝක තියෙනවා 31ක්. එක ලෝක ධාතුවක් ඇතුලේ ලෝක 31ක් තියෙනවා. එතන තියෙනවා බ්‍රහ්ම ලෝක 20ක්. රූප සහිත බ්‍රහ්ම ලෝක සහ රූප රහිත බ්‍රහ්ම ලෝක 20ක් තියෙනවා. දිව්‍ය ලෝක 6ක් තියෙනවා. අපායවල 4ක් තියෙනවා, සතර අපාය ඇතුළේ. එතකොට 30ක්. ඔය අතර මනුෂ්‍ය ලෝක 1ක් තියෙනවා. මේ කොටසට කියනවා ලෝක ධාතු 1ක් කියලා. එහෙම නැත්නම් 1 සක්වල කියලා. අපි පින්නතුන්ට වැටහුණාද ලෝක 31? බ්‍රහ්ම ලෝක 20යි. දිව්‍ය ලෝක 6යි. 26යි. අපායවල 4යි 30යි. මනුෂ්‍ය ලෝක 1යි 31යි. මේ ලෝක 31ටම එළිය වැටෙන්න ආලෝකමත් කරන්න පායන්නේ එකම එක ඉරයි, එකම එක හඳයි. මේකට කියනවා ලෝක ධාතුවක් කියලා. ආන් ඒ වාගේ ලෝක ධාතු 1000කට කියනවා සහස්‍රී ලෝක ධාතු කියලා. ඒ වාගේ ලෝක ධාතු නැත්නම් මේ ලෝක 31ේ ලෝක ධාතු 1000කට කියනවා සහස්‍රී ලෝක ධාතුවක්. එහෙම නැත්නම් චූලනිකා ලෝක ධාතුවක් කියලා. එතකොට ඒ සහස්‍රී ලෝක ධාතුවක් ඇතුලේ ඉරවල් කීයක් පායනවද? ඉරවල් 1000ක් පායනවා, හඳවල් 1000ක් පායනවා. චූලනිකා ලෝක ධාතු හේවත් සහස්‍රී ලෝක ධාතු 1000ක් තව 1000කින් ගුණ කරහම දසලක්ෂයක් එකතු වෙනවා. 1000 1000කින් ගුණ කරාම දසලක්ෂයක් එකතු වෙනවා. තන් ඒකට කියනවා ලෝක ධාතු දසලක්ෂයකට ද්වි සහස්‍රේහෙවත් මධ්‍යම ලෝක ධාතුව කියලා. වැටහුණාද ඒ කාරණාව? ලෝක ධාතු 1000ක් තවත් 1000කින් ගුණ කරාම ඉලක්කම වෙනවා දසලක්ෂය. එහෙනම් ලෝක ධාතු දසලක්ෂයකට කියනවා මධ්‍යම ලෝක ධාතු හේවත් ද්විසහස්‍රී ලෝක ධාතුවක් කියලා. එතකොට ද්විසහස්‍රී ලෝක ධාතුවක් ඇතුලේ ඉරවල් 10000ක් පායනවා, හඳවල් 10000ක් පායනවා. ඊළඟට සඳහන් කරනවා මේ දසලක්ෂයක් වෙන මධ්‍යම ලෝක ධාතුව නැවත 1000කින් ගුණ කරාම ඒ දසලක්ෂය නැවත 1000කින් ගුණ කරාම හම්බ වෙනවා කෝටි ලක්ෂයක්. අන්න ඒකට කියනවා ත්‍රිසහස්‍රී ලෝක ධාතු හේවත් මහා ලෝක ධාතු කියලා. මං හිතන්නේ කාරණාව තේරුම් ගන්න අපි ඇයට අපහසු නෑ කියලා. මේ ලෝක විදු ගුණය කොයිතරම් ගැඹුරුද, ඒක කොයිතරම් පුතුලද කියන කාරණාව අවබෝධ කරන්නේ පුදුහන් තරම් සරල කරලා මේ කාරණාව සඳහන් කළා. ලෝක ධාතු 1000කට එතකොට කියනවා චූලනිකා ලෝක ධාතුවක් කියලා. ලෝක ධාතු දසලක්ෂයකට කියනවා මධ්‍යම ලෝක ධාතුවක් කියලා. ලෝක ධාතු කෝටි ලක්ෂයකට කියනවා මහා ලෝක ධාතුව හේවත් ත්‍රිසහස්‍රී ලෝක ධාතුවක් කියලා. මේ මේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුව හේවත් මහා ලෝක ධාතුව ලෞතර බුදුරජාණන් වහන්සේ නමකගේ ආඥා ශේෂ්ත්‍රයේ හැටියට හඳුන්වනවා. ආඥා ශේෂ්ත්‍රය. ඒ භාග්‍යතුන් වහන්සේ සමහර වෙලාවට කරන ඇතැම් දේශනාවල් මේ සක්වලවල් කෝටි ලක්ෂයට වැහෙනවා. තවත් විදිහකට කියුවොත් මෙන්න මේකට කියනවා බුද්ධ රාජ්‍ය කියලා. එතකොට බුද්ධ රාජ්‍යයක් තුළ සක්වලවල් කීයක් තියෙනවද?
බුද්ධ රාජ්‍යයක් තුළ සක්වලවල් තියෙනවා කෝටි ලක්ෂයක්. බුද්ධ රාජ්‍යයක් ඇතුළේ ඉරවල් කෝටි ලක්ෂයක් පායනවා, හඳවල් කෝටි ලක්ෂයක් පායනවා. එතකොට අපි ඇයිද හිතාගන්න පුළුවන්ද මේ බුද්ධ රාජ්‍ය කොයි තරම්නම් ලොකුයිද කියලා? ඉරවල් කෝටි ලක්ෂයක්, හඳවල් කෝටි ලක්ෂයක්. මේක තමයි භාග්‍යතුන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රය. එතකොට ඔය කෝටි ලක්ෂයෙන් අමතරව මේ විශ්වයේ තවත් සක්වලවල් නැද්ද? මේ විශ්වයේ තවත් ගණන් කරලා ඉවර කරන්න බැරි තරම් සක්වලවල් තියෙනවා. ආන්ගේ පිළිබඳව සඳහන් කරනවා, මේ සක්වල හා මීට සමීප වූ පිහිටි 999ක් සක්වලවල්. මේ අපි ඉන්න සක්වල, ඒ සක්වල අවට තියෙන 999ක් සක්වලවල්. එතකොට අපේ සක්වලත් එක්ක එකතු වෙච්චාම සක්වලවල් කීයක්ද? 1000. ඒ කියන්නේ අපි කියාවු චූලනිකා ලෝක ධාතු. මෙන්න මේ සක්වලවල් 1000ටම ඇහෙන්නේ ඉර්ධිමත් ශ්‍රාවකයෙකුට කතා කරන්න පුළුවන්. ඉර්ධියක් පාන්න පුළුවන් ඉර්ධිමත් ශ්‍රාවකයෙකුට මේ සක්වලවල් 1000ටම ඇහෙන්නේ කතා කරන්න පුළුවන්. මේ සක්වලවල් 1000ටම ආලෝකය පතුරවන්න පුළුවන්. මේ සක්වලවල් 1000ම අඳුරු කරලා දාන්න පුළුවන්. ඉර්ධිමත් ශ්‍රාවකයෙකුට ඇහෙන්න කතා කරන්න පුළුවන්කම තියෙන්නේ, ආලෝකය පතුරවන්න පුළුවන්කම තියෙන්නේ සක්වලවල් 1000කට විතරයි. ඊළඟට සඳහන් කරනවා, මේ සක්වල හා අවට දසලක්ෂයක් සක්වලවල් 2000 මධ්‍යම ලෝක ධාතුවල්. ආම් ඒ මධ්‍යම ලෝක ධාතුව බුදුරජාණන් වහන්සේගේ ජාති ශේෂ්ත්‍රයයි. මොකද ජාති ශේෂ්ත්‍රය කියලා කියන්නේ මහ බෝසතාණන් වහන්සේ මාතෘ ගර්භයට වඩිනකොට, නැත්නම් මව් කුසේ පිළිසිඳ ගන්නකොට මේ මධ්‍යම ලෝක ධාතුවම කම්පා වෙන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් මේ සක්වලවල් දස ලක්ෂේම වෙවුලන්න පටන් ගන්නවා මාතෘ ගර්භයට වඩිනකොට. මාතෘ ගර්භයෙන් බිහි වෙනකොටත් මේ දස ලක්ෂයක් සක්වලම කම්පා වෙනවා. මහා අභිනිෂ්ක්‍රමණය කරනකොටත් මේ දස ලක්ෂයක් සක්වලම කම්පා වෙනවා. ඒ විතරක් නෙමෙයි, ලෞත්‍රා බුදු බව ලබන වෙලාවට මේ දස ලක්ෂයක් මහා සක්වලම කම්පා වෙනවා. මංගල ධර්ම දේශනාව සිදු කරන වෙලාවට දස ලක්ෂයක් සක්වල කම්පා වෙනවා. ආයු සංස්කාර අතහරිනකොටත් මේ දස ලක්ෂයක් සක්වලම කම්පා වෙනවා. පරිනිර්වාණ ධාතුව උදෙසා සැතපීලා පිරිනිවන් පානව එක්කම මේ දස ලක්ෂයක් සක්වලම කම්පා වෙනවා. එනම් ඉරවල් දස ලක්ෂයක්, හඳවල් දස ලක්ෂයක් පායන ප්‍රදේශයේ මෙන්න මේ සඳහන් කරපු කාරණාවලදී කම්පාවට ප්‍රකම්පනාවට පත් වෙනවා කියලා සඳහන් කරනවා. එහෙනම් කම්පණයට ප්‍රකම්පණයට පත් වෙනවා කියලා සඳහන් කරනවා දරා ගන්න බැරි. ආන් ඒ කාරණාවට කියන්නේ ජාති ශේෂ්ත්‍රය කියලා. ඊළඟට පින්නතනි සඳහන් කරනවා මේ සක්වලවල් සමග, එහෙම නැත්නම් මේ අපි ජීවත් වෙන සක්වලත් එක්ක කෝටි ලක්ෂයක් සක්වල බුදුරජාණන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රය ඒ කෝටි ලක්ෂයක් සක්වලට එන්න කතා කරනවා. දැන් මතකද ඉර්ධිමත් ශ්‍රාවකයෙකුට කතා කරන්න පුළුවන් වුණේ සක්වලවල් 1000කට ඇහෙන්න. නමුත් භාග්‍යතුන් වහන්සේට කතා කරන්න පුළුවන් සක්වලවල් කෝටි ලක්ෂයකට ඇහෙන්න. ආන් මේ සක්වලවල් කෝටි ලක්ෂයටම ඇහෙන්න දේශනා කරපු දේශනාවල් තියෙනවා. ඒ දේශනාවල් අතර අපි දන්න ආටානාටි සූත්‍රය, මේ ඉන්න හැමෝම දන්න ආටානාටි සූත්‍රය කියහම අපි දන්නේ ඒක පිරිත් පොතේ සංග්‍රහ වෙනවා කියලා. මේ පිටකයේ අය සංග්‍රහ වෙනවා. මේ සක්වලවල් කෝටි ලක්ෂයටම ඇහෙන්න දේශනා කරනවා ආටානාටි.
ඊට පස්සේ අපි පින්නතුන් සත්‍යහයනා කරන ඉසිඟිලි සූත්‍රය විසක්කොළ පොඩි ලක්ෂයට මහෙන්නේ දේශනා කරපු තව එක සූත්‍රයක්. ඒ විතරක් නෙමෙයි පින්නතුනි දජග්ග සූත්‍රය විසක්කොළ පොඩි ලක්ෂයට මහෙන්නේ දේශනා කරපු තවත් සූත්‍රයක්. තවත් එවන් සූත්‍රයක් තමයි මේ බොජ්ජංග කියන සූත්‍ර දේශනා. විසක්කොළ පොඩි ලක්ෂයට මහෙන්නේ දේශනා කරපුවා. ඊට අමතරව කන්දපිරිත විසක්කොළ කෝටි ලක්ෂයට මහෙන්න දේශනා කරපු තව පිරිතක්. ඒ විතරක් නෙමෙයි මෙත්ත සූත්‍රය විසක්කොළ කෝටි ලක්ෂයට මහෙන්න දේශනා කරපු සූත්‍රය. මොකද්ද මෙත්ත සූත්‍රය කියලා කියන්නේ? කරණීය මත්ත සූත්‍රය ගැනයි මේ සඳහන් කරන්නේ. ඊළඟට පතන සූත්‍රය විසක්කොළ කෝටි ලක්ෂයට මහෙන්න බල පිහිටවල දේශනා කරපු අති ශ්‍රේෂ්ඨ වූ දේශනාව. එනම් භාග්‍යතුන් වහන්සේට මේ තරම් දුරට ඇහෙන්න කතා කරන්න පුළුවන්ද, මේ තරම් දුරට ඇහෙන්න දේශනාවක් කරන්න පුළුවන්ද කියන කාරණාව හරියට කල්පනා කරන්න ගත්තොත් පින්වතුනි අපිට ඇති වෙන ශ්‍රද්ධාව සීමාවක් නැති වෙනවා. නිමක් නැති ශ්‍රද්ධාවක් ඇති වෙන්න පටන් ගන්නවා බුදුරජාණන් වහන්සේ පිළිබඳව. ඒ විතරක් නෙමෙයි මේ බුදු ගුණ අනන්තයි අනන්තයි කියලා කීවට කොයි තරම් අනන්තද මේ බුදු ගුණ කියලා වැටහෙන්න පටන් ගන්න එතකොට. සාමාන්‍ය කෙනෙකුට මේ කාරණා පිළිබඳව සැක උපදින්නත් පුළුවන්. ආන් එතකොට තමයි අපි හරියටම භාග්‍යතුන් වහන්සේ සරණ ගියේ නැහැ. ආම අපිට බුදුරජාණන් වහන්සේ සැකයි නැවතුනේ. නෑ මේ ලෝතර බුදුරජාණන් වහන්සේ නමකගේ හැබෑම ශක්තියෙන් වැලියටයකටත් වඩා බොහෝම පුංචි ප්‍රමාණයක් අවබෝධ ඥානෙ සඳහන් කරන් තියෙනවා. ඊළඟට සඳහන් කරන අපුණතින් මේ කෝටි ලක්ෂයක් සක්වලින් ඔබට ඇති සියලුම සක්වලවල බුදුරජාණන් වහන්සේගේ විශේෂ ශේස්ත්‍රයයි කියලා. ඒ සියලුම සක්වලවල් පිළිබඳව දන්නවා. ඒවා විශේෂීස්තුව. ඒ කෝටි ලක්ෂයක් සක්වලින් ඔබට තියෙන සක්වලවල් දෙන කියන්නේ ආ මෙතනදී වෙන මෙහෙම පැහැදිලි කරනවා. මේ අපේ සක්වල මේ ලෝක 31ක් වෙච්ච ඔබත් මමත් ජීවත් වෙන මේ සක්වලින් අපි ඔක්කොම එළියට ගිහිල්ලා යකින් අවීචියේ ඉඳලා උඩින් බවාංගුවේ දක්වා මේ මුළු සක්වලටම අබපුරවනවා. මුළු සක්වලටම අබපුරවලා කිසියම් කෙනෙක් සක්වලෙන් එළියේ ඉඳලා මේ සක්වලේ පුරවලා තියෙන අබ අරගෙන නැගෙනහිර පැත්තට යනවා. ඒ යනකොට එයාට හම්බ වෙනවා තව එක සක්වලක්. ආන්ගේ සක්වලට එක ඇටයක් දානවා. ඒ සක්වල පහු කරලා යනකොට එයාට හම් වෙනවා තවත් සක්වලක්. ඒකට තවත් ඇටයක් දානවා. එහෙම එහෙම නැගෙනහිර පැත්තට යනකොට මෙයාට කොච්චර සක්වලවල් හම්බ වෙනවද? මේ සක්වලේ අවීචියේ ඉඳලා බවාගුවේ දක්වාම පුරවලා තියෙන අබ ඔක්කොම ඉවර වෙනවා. ඇටේ ඇටේ සක්වලකට දානවා. නමුත් නැගෙනහිර පැත්තට තියෙන සක්වලවල් ප්‍රමාණය ඉවර නැහැ. ඉතංගක ප්‍රමාණය මේ මුළු සක්වල ගැබම අබවලු පුරවලා ඒ අබ ඔක්කොම අරගෙන නැගෙනහිරට යනකොට හම් වෙන සක්වලකට එක ඇටේ ගානේ දාගෙන යනවා. මේ අබ ඔක්කොම ඉවර වෙනවා. නැගෙනහිරට තියෙන සක්වලවල් ඉතුරු වෙනවා. එතකොට මේ වටේටම ගියහම එහෙමනම් තව මොන තරම්නම් සක්වලවල් ප්‍රමාණයක් ඇද? ඒ ප්‍රමාණය කවදාවත් ගණනින් කියන්නේ නමුත් අන්න අහවල් සක්වල පිළිබඳව බුදුරජාණන් වහන්සේ දන්නේ නැහැ කියලා කියන්න පුළුවන් කමක් නැහැ. ඒකයි කිව්වේ විශේෂේෂ්ත්‍රය. මේ සක්වලේ පුරවලා තිබිච්ච සියලුම අබ නැගෙනහිරට යනකොට දාගෙන යනකොට සක්වලකට එක බෑටේ ගානේ අන්තිමට දාපු සක්වලේ ඉන්න සත්වයෝ කොහොමද ස්වාමීන් වහන්සේ ඉගෙන ඇහුවොත් ඒ අහපු ගමම්ම උත්තරයක් වෙනවා.
ඒ සක්වලේ මෙච්චර ජීවීන් ප්‍රමාණයක් තිබුණා. ඒගොල්ලෝ මේ දැන් මේ දේවල් කරනවා. ඒ සක්වලේ ඉන්න අහවල් සත්තු දැන් මේ වෙලාවේ ඇහෙන් මෙහෙම දෙයක් දකිනවා. කනට මෙහෙම හඬක් ඇහෙනවා. දිවට මෙහෙම රසයක් ලබනවා. නාසයට මේ වාගේ ගඳක් සුවඳක් ආග්‍රහණය වෙනවා. මෙන්න මේ කියන දේවල් අහපු ගමන්ම කියන්න පුළුවන් කමක් තියෙනවා. ඒ කියන්නේ මේ අනන්ත සක්වලවල් වල කොයි තරම් ජීවීන් ඉන්නවද කියලා අහුවොත් ඒක කියන්න තරම් පුදුම හැකියාවක් බුදුරජාණන් වහන්සේගාව තියෙනවා. අපි බුදුරජාණන් වහන්සේට මොහොතක් පෙන්නලා ස්වාමීනි මේ මොහොතේ ජීවීන් කොච්චර ඉන්නවද කියලා අහුවොත් අහන නිවේශයට ඒ සාගරයේ ඉන්න ජීවීන් ප්‍රමාණය කියන්න තරම් පුදුමාකාරයි. තවත් එහෙම හැකියාවල් අනන්තයි. කෙනෙක් වීයට දෙකක් අරගෙන ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට පෙන්නලා කියනවා, ස්වාමීනි මේ වීයටේ මම මේ කුඹුරේ හදනවා. එතකොට මේ වීයටෙන් මට කොච්චර වීයට ප්‍රමාණයක් ලැබෙනවා. ස්වාමීනි අනික් වීයටේ හදන්නේ එහා කුඹුරේ. මට ඒකෙන් කොච්චර වීයට ප්‍රමාණයක් ලැබෙනවා. ඒ කියලා අහලා ඉවර වෙනවත් එක්කම කියනවා, මේ වී යටේ පැලවෙලා ඔබට ලැබෙන්නේ හොඳ වී යට මෙච්චරයි, බොල් වී යට මෙච්චරයි, අහවල් නැත්නම් අනික් කුඹුරි හදන වී යටෙන් ඔබට ලැබෙන මෙච්චර වී යට ප්‍රමාණයක් තියෙනවා, ඒකේ මේ වාගේ බොල්ලට ප්‍රමාණයක් අහත යනවා කියලා. අන්තිම කියන්න තරම් මහා පුදුමාකාර ඥාන ශක්තියක් වාගේ තුනක්. ඒ නිසා මේ අනන්ත සක්වලවල් සීමාවක් නෑ. ඒ අසීමාන්තික සක්වලවල් පිළිබඳව තියෙන අනන්ත අවබෝධයේ උන්වහන්සේගේ විශේෂ ශ්‍රේෂ්ඨයේ හැටියට සඳහන් කරනවා. ඒකයි ඔය නිතරම කියන්නේ මේ සම්මා සම්බුද්ධ කියන මහා උත්තමයන් වහන්සේ පිළිබඳව අපිට කවදාවත් හිතලා ඉවර කරන්න බැහැ කියලා. මේ තරම් ගුණ කදම්බයක් තියෙන නිසා. ඊළඟට සඳහන් කරන අපිට මේ හැම තැනකම වෙසෙන සත්වයන්ට ඇසෙනසේ කතා කරනවා වගේම ඒ සත්වයන් මේ මොහොතේ මොනව කරනවද මොනව දකිනවද බුදුජානක හඳුන්වන්නේ වචනයක් තියෙනවා තථාගත කියලා. හැමෝම දන්නවද තථාගත කියන වචනේ? මේ තථාගත කියන වචනය තව ආකාර පහකට බෙදෙනවා. ආකාර ගණනාවකට බෙදෙනවා. නමුත් මේ ආකාර ගණනාවකට බෙදෙනකොට පස්වෙනි තැන සඳහන් කරනවා අත දස්සිතාය තථාගතෝ කියලා. පස්වෙනිද සඳහන් කරනවා අත දස්සිතාය තථාගතෝ. ඇයි මේ අත දස්සිතාය තථාගතෝ කියලා කියන්නේ? මේ කෝටි ලක්ෂයක් සක්වලේ විතරක් නෙමෙයි මේ මුළු විශ්වයේම එකෙනර සීමාවක් නැති අනන්ත සක්වලවල ජීවත් වෙන ඒ සත්ත්වයෝ මේ දැන් මොනවද කරන්නේ කියලා අහුවොත් ඒක භාග්‍යතුන් වහන්සේ දන්නවා. අපි ඒ කාරණාව එහෙම කියහම අපිට තේරෙන්නේ නැහැ කියලා. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි මේ අපි ජීවත් වෙන ලෝකේ අහවල් රටේ ඉන්න මේ නම ඇති පුද්ගලයා මේ වෙලාවේ මොනවද හිතන්නේ? අහපු ගමම් එයා හිතන දේ එසැණින් කියනවා. ඇහෙන් බලපු දේ ගැන හිතෙන හැටි, කනෙන් අහපු දේ ගැන හිතෙන හැටි, දිවට ලැබිච්ච රසය ගැන හිතුන හැටි, නාසයට දැනුන ගන්ධය පිළිබඳව හිතුන හැටි, මේ සියලුම දේවල් කියන්නේ හැකියාවක් තියෙනවා වගේ මේ සක්වලේ ඉන්න අපේ ඇහැට පේන නොපෙනෙන සියලුම සත්වයෝ පංච ඉන්ද්‍රියයන්ගෙන් මේ තත්පරයට ගත් ආරම්භ මොකද්ද කියලා ඇහුවොත් ඒක ඒ විදිහටම කියන්න පුළුවන් උතුම හැකියාවක් බුදුරජාණන් වහන්සේට තියෙන නිසා ලෝක විදූ බුදුරජාණන් වහන්සේ කියනවා. ඊට අමතරව තවත් සඳහන් කරනවා භාග්‍යතුන් වහන්සේගේ ඒ දැවැන්ත හැකියාවේ තවත් ස්වභාවයයි. ඒ හැකියාවේ තවත් ස්වභාවයක් තමයි මේ අනාවරණ කියන ඥානය. ලෝක විද්‍යුත් ගුණයක් එක පැහැදිලි කරන්න පුළුවන් දෙයක්.
මේ අනාවරණ ඥානය විස්තර කරන තැන කියනවා බුදුරජාණන් වහන්සේට දන් දීපු කිසිම කුලයක් මහා සංඝයාට දන් දීපු කිසිම කුලයක් කවදාවත් දුක්පත් වෙන්නේ නැහැ කියලා. මේ විශ්වයේ ඉන්න කිසිම කුලයක් දුක්පත් නැහැ බුදුරජාණන් වහන්සේට හෝ සංඝයාට දන් දීලා. ඒ කියන්නේ අපි ජීවත් වෙනකොට මෙතෙක් කොයි තරම් ප්‍රමාණයක්ද හම්බ කරගෙන තියෙන්නේ? ඒ හම්බ කරලා තිනවා ඔක්කොම දෙනවා. ධන ධාන්‍ය, සල්ලි මිල මුදල්, ගෙවල් දරවල්, යාන වාහන, ඉඩකඩම්, අරක බාන මේ ඔක්කොම දෙනවා. දින මට මොකවත්ම නැහැ, මම කිස්ම වෙලා නැහැ. සඳහන් කරනවා ඒ පුද්ගලයා දුක් නැහැ කියලා. ආන් ඒ කාරණාව මුළු විශ්වයම ආවර්ජනය කරන බලන කියන්නේ බුදුරජාණන් වහන්සේට ගත වෙන වෙලාව කොච්චරද? ආශ්වාස කරපු වාතය නැවත ආශ්වාස කරන්න කලින් මේ මුළු විශ්වය දිහාම බලලා ඒ කාරණාව සඳහන් කරන්න පුළුවන් කියලා සඳහන් කරනවා. මුළු විශ්වයම දකින්න පුළුවන්. ආන් ඒ නිසා මේ මුළු විශ්වය ගැනම බලන්න ගත වෙන කාලයයි සඳහන් කළේ. ප්‍රාශ්වාස කරලා ආශ්වාස වෙන්න කලින් විශ්වයම බලනවා. ඒ කියන්නේ අනන්ත සක්වලවල් ඔක්කොම ඒ කියන්නේ විශේෂ ශේෂ්ත්‍රයම බලනවා පහළට හෙලා පුහුස්ම ඉහළට ගන්න කලින්. ඒ තරම් පුදුමාකාර අවබෝධයක්. එතකොට අපි කල්පනා කරලා බලමුකෝ මේ ජීවත් වෙන මේ වාඩි වෙලා ඉන්න මහ පොළවේ බඹ 10ක් යටින් කොහොමද මහ පොළව තියෙන්නේ කියන කාරණාව අපි දන්නේ නැහැ. තව අවුරුදු 100 ගණනක් ගියත් මේ වාඩි වෙලා ඉන්න තැනට බඹ 10ක් යටින් කොහොමද පොළොව තියෙන්නේ කියන කාරණාව අපිට කියන්න වෙන්නේ නැහැ. නමුත් මේ මහ පොළොව කොච්චර ගැඹුරුද? යොදුන් 240,000 ඝනකඩ බොල් පොළොව. මේ බොල් පොළොවේ අඩියක් ආරාම කොහොමද? දෙකක් ආරාම, තුනක් ආරාම, පහක් ආරාම, සැතපුම් ලක්ෂයක් ආරාම, ලක්ෂ එකහමාරක් ආරාම කොහොමද තියෙන්නේ කියලා ඇහුවොත් ඒ අහපු ගමම්ම කියන්න පුළුවන් බුදුම ඥාන ශක්තියක් බලුපාසනක් තියෙනවා. ඒ හරණකට හම්බ වෙන ගල් ප්‍රමාණය කොච්චරද? ඒ හරණකට හම්බ වෙන පණුව ප්‍රමාණය කොච්චරද? ඒ හරණතනින් මේ බඹයක් පමණ වට ප්‍රමාණයක් අපි හාරගෙන යටට ගියොත් ඒ හරණ ප්‍රමාණයෙන් ගොඩ දාන වැලියට ප්‍රමාණය කොච්චරද ස්වාමීන් කියලා ඇහුවොත් අහලා ඉවර වෙනකොට ඒ වැලියට ගානක් කියලා ඉවර කරන්න තරම් මහා පුදුමාකාර හැකියාවක් තියෙන නිසා අපි බුදුරජාණන් වහන්සේ ලෝක විදූ කියලා කියනවා. ඊළඟට ඒ කාරණාව තව තවත් පැහැදිලි කරනවා. මේ අනන්ත සක්වලවල් සියල්ලම දන්නවා. සියලුම ලෝක ධාතු පිළිබඳව පුදුමාකාර අවබෝධයක් තියෙනවා කියලා සඳහන් කරනවා. අපිට සඳහන් කළා මේ සත්වලේ තියෙන ලෝක ප්‍රමාණය අපි කතා කරලා ලෝක 31ක් කියලා. ආන්ගේ ලෝක 31 අතර අපි අපායවල් හතරක් ගැන කතා කළා. ඒ අපායවල් හතර අපි සාකච්ඡා කළා. නිරය කියලා අපායක් තියෙනවා. සතර අපාය ගැන කතා කරනකොට නරක එහෙම නැත්නම් නිරය. තිරිසන් ප්‍රේත අසුර. එතකොට මේ නරක හේවත් නිරේ තියෙන කොටස ආය භාගතුනහස් දේශනා කරනවා මහා අපායවල් හැටියට අටකට බෙදෙනවා. මේ මහා අපායවල් එකක් වටේට පුංචි පුංචි අපායවල් 16ක් තියෙනවා. මහා අපායවල් 8යි වටේට පොඩි අපායවල් 16යි එකක. එතකොට 16 වරක් 8 128යි මහා පායවල් 8යි 136යි. අර වටින් තියෙන පොඩි අපායවල් වලට කියන්නේ ඔසුපත් නිරයන් කියලා. මහා නිරයවල් 8 වෙනම තියෙනවා. එතකොට ඔසුපත් නිරයන් සහ මහා නිරයවල් ඔක්කොම එකතු වුච්චාම 136යි. හැබැයි පිළිතුරු තවත් කෙනෙකුට
ත්‍රිපිටකය එහෙම පරිශීලනය කරගෙන ගියොත් එයාට හම්බ වෙන්න පුළුවන් මේ ඔසුපත් නිරයන් පිළිබඳව සඳහන් කරලා තියෙන නම් වලට අමතරව තවත් නම්. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් එදා සඳහන් කළේ නිරයවල් 136යි කියලා. නමුත් මේ ටික එකතු කරන බලහම නිරයවල් 136කට වඩා නම් සඳහන් කරලා තියෙනවනි කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඒකට උත්තරයක් දුන්නොත් එනතුරි මාගල්ලේගම ගමේ ගෙවල් කීයක් තියෙනවද කියලා අහුවොත් අපි කියමු මාගල්ලේගම තියෙන ගෙවල් 100යි. හැබැයි මාගල්ලේගම තියෙන ගෙවල් ගැන කිව්වා මිසක් කවුරුවත් කතා කළේ නෑ අහවල් ගෙදර කාමර කීයද අහවල් ගෙදර කාමර කීයද කියලා අපි ඇහුවා හොයන්න ගියේ නෑ. මේ සමහර නිරයවල් ඇතුලේ වෙන් වෙච්ච කාමර තියෙනවා. ඒ විදිහට මහ පවු කරපු අය සමහර උලාට තනියම වෙනම ප්‍රදේශවල දුක් විඳිනවා. අවීචියේ දේවදත්ත ස්වාමීන් වහන්සේ දුක් විඳින්නේ එහෙම වෙනම පැත්තක. එතකොට අවීචියේ ඇතුලේ තවත් ආමරයක් වාගේ කොටසක් වෙන වෙලා තියෙනවා. තවත් එහෙම තැන් පිළිබඳව සඳහන් වෙනවා ඇති ධර්මයේ. එතකොට තවත් ආමරයක් වාගේ වෙන වෙන්නේ ඒ කොටසට කියනවා පහස නිරේ කියලා. එතකොට පහස නිරේ තවත් වෙනම පිරිසක් දුක් විඳිනවා. එතකොට ඒ අවීචියේ වටේට තියෙන 16ක් වෙච්ච උසුපත් නිරයක් නෙමෙයි. අවීචියේ කියන මහාපායේ ඇතුලේ වෙනම තියෙන කාමරයක්. ඒකෙන් කියන්නේ පහස නිරේ. එතකොට මේ පහස නිරේ කවුරු දුක් විඳිනවා යන්නේ? ඒවා කියන්න කාලයකුත් එයි. නමුත් කාරණාවට ආපු නිසා තව කෙනෙක් පිළිගත්තත් නැතත් ඒ කාරණාව අපි කියමු. සමහරවිට පිළිගන්න අකමැති වෙයි. නමුත් ධර්මය කියලා කියන්නේ අංගලා තියෙන දෙයක් නෙවෙයි කියලා. අපේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ නළුවෙක් හිටියා. ඒ නළුවගේ නම නළුව ගොඩක් හිටියා. මේ විශේෂ නළුවෙක්. ඒ නළුවගේ නම ගාමිණී. එයා හැදින්වුවේ ආලපුත නටගාමිණී කියලා. එයා නටනකොට එයාට තිබිච්ච හැකියාව නම් වෙනම විස්තර කරලා තියෙන එක කොහොම හැකියාවක්ද කියලා. නමුත් එච්චර විස්තර කරන්න කාලය නෙමෙයි. හිතාගන්නකො ගාමිණීගේ තරම. ගාමිණී සාමාන්‍යයෙන් නැටුමක් ඉදිරිපත් කරන්නේ නිලියෝ 1000ක් ඉන්නවනේ. නිලියෝ 1000ක් එක්ක තනියම නටන්න තරම් පුදුම හැකියාවක් තියෙන කෙනෙක් ගාමිණී. ඒ නිසා එදා හිටපු නළුව අතර තාම ඉහළ කෙනෙක්. ගාමිණීට දැන් තමන්ගේ හැකියාව පිළිබඳ ලොකු මාන්නිකුත් තියෙනවනේ. දවසක් ගාමිණී ආවා බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න. ඇවිල්ල සඳහන් කරනවා ස්වාමීනි මගේ හැකියාව මට මෙන්න මේ හැකියාව දුන්න මට මේ ශාස්ත්‍රය ප්‍රගුණ කරවපු මගේ ආචාර්යවරු බඹලුව ඇති ස්වාමීනි. ඒගොල්ලෝ බඹලුව මේ එහෙම කියලා අහනවා ස්වාමීනි ඔව් නේද කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා ගාමිණී අහන් දෙපා මගේ මේ ගැන අහන් දෙපා කියලා ගාමිණී දෙවනි පාරක් කරුවා. අහන් දෙපා ගාමිණී මට අහන් දෙපා කියලා ගාමිණී තුන්වෙනි පාරක් කරුවා. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ ගාමිණීට සඳහන් කරනවා ගාමිණී මට නිශ්ශබ්ද වෙලා ඉඳ දෙන්නෙම නැද්ද කියලා. එහෙමනම් මම උත්තරය දෙන්න කිව්වා. ගාමිණී ඔබට මේ ශාස්ත්‍රය උගන්වපු ඔබේ ආචාර්යවරු ඔක්කොම මේ වෙනකොට ඉන්නේ අවීචියේ පහස කියන නිරේ කියලා සඳහන් කළා. ඒ කියන්නේ ගාමිණී හිතාගෙන ඒගොල්ලෝ බබලෝ කියලා. නමුත් භාග්‍යතුන් වහන්සේ අහපු ගමන් දන්නවා ආචාර්යවරු ඔක්කොම ඉන්නේ පහස නිරේ කියලා. එතකොට පහස නිරේ පැහෙන්නේ කවුද? ගාමිණීට ශාස්ත්‍රය කියලා දුන්න ගාමිණී ආචාර්යවරු. ඒ කියන්නේ ඒගොල්ලොත් එහෙනම් දන්නවද? මේ කාරණාව ධර්ම කාරණාව නිසා පැහැදිලි කළේ. ඇයි ඒගොල්ලෝ නිරේට යන්නේ එහෙමනම්? ඒගොල්ලෝ නිරේට යන්නේ හේතුව තමයි සත්‍ය ස්වභාවයම රාගාධිකයි. නැටුමකින් ඉස්මතු වෙලා පෙන්වුවේ
ඉස්මතු කළේ හැම වෙලාවෙම රාගය, ද්වේෂය, මෝහය. අනික නැතුම බුදුරජාණන් වහන්සේ හැඳින්වුවේ උම්මත්තකයන්ගේ වැඩක් කියලා. ඔබ හරි කැමති ඔය හින්දි චිත්‍රපටියක් වගේ යනකොට ගීතයක් බලාගෙන ඉන්න. හින්දි චිත්‍රපටියක තියෙන ගීතයක්. ඒක යන්නේ නැතුමකුත් එක්ක. හැබැයි ගීතෙත් ඇහෙන නිසා ඒකට ලොකු ඇලීමකුත් තියෙන නිසා අපිට පේන්නේ නැහැ පිස්සුද කියලා. අපි සද්දේ සම්පූර්ණ නැති කරලා නටන දිහා විතරක් බලාගෙන හිටියොත් නම් හිතෙනවා මේගොල්ලෝ දඟලනවාද එහෙම නැත්නම් පිස්සුද කියලා. අර සද්දෙට තව පැත්තකින් වහල් වෙන හිඳ අපි හිතෙනේ හරි ලස්සනයි කියලා. හැබැයි ඉතින් බලන්නකෝ ඒ නැටුම බලන්න ඇයි අපි කැමති කියලා. හොඳට හිතින් අහලා බලන්නකෝ ඒක පිළිබඳව කොයි තරම් සංහාවක් තියෙනවද? ඒ සංහාව තියෙන රාගයක් එක්ක. එහෙමනම් ඒ නැතුම පුද්ගලයාගේ රාගයයි කාමයයි මේ දේ තමයි අවුස්සන්නේ. ආන් ඒක අවුස්සලා සත්වයා අකුසලින් පුරවන නිසා ඒගොල්ලන්ට ප්‍රතිඵලයක් හැටියට පහස හිරේ දුක් වෙන සිද්ධ වෙනවා. ඒකම ඉක්ිබුනා නිරයන් වෙන වෙනම තියෙනවා කියලා භාග්‍යවත් මහසත් පැහැදිලි කරනවා. අහපු ගමන් දැකපු ගමන් කියන්න හැකියාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ සතු මේ මහා හැකියාව තියෙනවා ලෝක විදුන් කියලා. එනකොට මේ ධර්ම දේශනාව සඳහා වෙන් වෙලා තියෙන කාලේ ඉවර වෙලා තියෙන්නේ. නමුත් ලෝක විදුන් ගුණයෙන් අපමණ රේණුවක් ලක්ෂයකට බෙදලා එයින් එක කොටසක් තරම්වත් අපිට සාකච්ඡා කරන්න නොහැකි වුණා. එසේ වෙතත් අපි මේ ලෝක ධාතු පිළිබඳව බුදුරජාණන් වහන්සේට තියෙන අවබෝධය බොහොම සරලව කෙටියෙන් පැහැදිලි කරගන්න යෙදුණා. ඒ කාරණාව ගැන නම් හිතලා සම්මා සම්බුද්ධ කියලා කියන්නේ මොන තරම් අවබෝධ ඥානයකින් යුතු කෙනෙක්ද? අද මෙතන ධර්ම ශ්‍රවණේ කරන්නේ වාඩි වෙලා ඉන්න ලොකු කුඩා ඔබ සියලු දෙනාගේම මේ දේශනාව ශ්‍රවණය කරනකොට ඇතිවෙච්ච චිත්ත පරම්පරාවල් මොනවද ඒ සිතුවිලි කියන එක පවා බුදුරජාණන් වහන්සේ දැකලා දැනගෙනයි පිරිනමක් වෙන්නේ. ඒ කරුණු තව මේ කාරණාවේ සාකච්ඡාවේ විස්තර කරන්න තිබුණ දේවල් අද මෙතන වාඩි වෙලා බණ අහන මගේ හිත බුදුහාමුදුරුව දැක්කේ කොහොමද කියන කාරණාව අපි සාකච්ඡා කළේ නැහැ. නමුත් භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ බණ අහන හැමෝගේම හිත බුදුරජාණන් වහන්සේ දන්නවා. ඒ කොහොමද කියන කාරණාව ලෝක විදූ ගුණය ආයේ විස්තර කරන්න ලැබිච්ච දවසක ලැබිච්ච වෙලාවක මේ විදිහට මේ මාර්ගයෙන් දේශනාව හරි පැහැදිලි කරන්න ඉඩකඩ තියලා දැනට ධර්ම දේශනාවට වෙන් වෙච්ච කාලේ ඉවර වෙලා නිසා අපි ධර්ම දේශනාව ඉවර කරමු. මේ උතුම් ධර්ම දේශනාව ඔබට ශ්‍රවණය කරන්න දේශනා කරවන්න කටයුතු සංවිධානය කරපු සදහම දායක පිරිස මාතර කඹුරුගමුවේ පදිංචි WKM යසපාල මහත්මයා, PB අමරාවති මහත්මිය ඇතුළු දූදරු ඥාති පිරිස විසින් පුණ්‍යානුමෝදනා කරනවා මියගිය අයගේ පුණ්‍යානුමෝදනා සම්ම නායක මහපිපාණන් වහන්සේ ඇතුළු සියලු මහා සංඝ රත්නයට, ඒ වගේම කටුකුරුම්දී ඥානানন্দ ස්වාමීන් වහන්සේ ඇතුළු අනෙකුත් මහා සංඝ රත්නයේ සියලු දෙනා වහන්සේටම මේ සියලුම පින් අනුමෝදන් වේවා කියලා පින් අනුමෝදන් කරනවා. සෙත් ප්‍රාර්ථනා කරනවා නොවැම්බර් 13 වන දින 80 වෙනි ජන්මදිනයේ සමරන PB අමරාවති ආදරණීය මෑණියන්ට, WKM යසපාල ආදරණීය පියාණන්ට නිදුක් නිරෝගී චිරජීවනය ප්‍රාර්ථනා කිරීම, WK දයාරත්න පියාණන්, KM සිසිරවති මෑණියන්, WK නන්දාවති මෑණියන්, WK අමරාවති මෑණියන්, WK ආර්යවති මෑණියන්, සෝමා ආර්යරත්න මෑණියන්, KH විමලසිරි පියතුමන්ට, WA සිල්වා පියාණන්ට, HL සොයිසා මෑණියන්ට,
නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමත්, නොවැම්බර් මාස 17 දින 18 වෙනි දින උපන්දින සැමරූ 17 සහ 18 යන දිනයන්හි උපන්දින සැමරූ සනුදි දියණිය, සිතිජය පුතණුවන් සහ විහංගණී දියණිය, හස්සර තත්සරණි දියණිය, මෙතුම් පුතණුවන්, චරත් පුතණුවන්, ලසිත අමරවංශ පුතණුවන් ඇතුළු පවුලේ සියලුම දූදරු මුණුබුරු මිනිබිරියන්ට සත් ප්‍රාර්ථනා කිරීමත්, දේශකයන්න් වහන්සේට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කිරීමත්, හැලවක ආනන්දාරාම විහාරස්ථානයේ විහාරාධිපති අවසරයි, මොරවක විමලානන්ද ස්වාමීන් වහන්සේ, ඕවිසියේ පියරතන ස්වාමීන් වහන්සේ, සිරිමල්ගොඩ විමල ධම්ම ස්වාමීන් වහන්සේ ඇතුළු විහාරවාසී සියලුම ස්වාමීන් වහන්සේලාටත්, සිල්මෑණිවරු සියලු දෙනාටම, ආනන්දාරාම දහම් පාසලේ දූ දරුවන්ට, ඇලවක තරුණ සමිතියේ සියලුම සාමාජිකයින් ඇතුළු සතර පේරියේ සියලු දායක කාරකාදීන්ටත් සෙත් ප්‍රාර්ථනා කරන අතර, ධර්ම ශ්‍රවණය කරන ඔබ සියලු දෙනාට ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලබා ගැනීම සඳහා ආශිර්වාද කිරීමත්, මේ මහා පුණ්‍ය කටයුත්තට කයින් වචනයෙන් සිතුවිල්ලකින් හෝ උදව් උපකාර කළ සියලු දෙනාටමත්, පින් අනුමෝදන් කළ සියලු දෙනාටමත්, ආශිර්වාද කළ සියලු දෙනාටමත්, ඉතාම ඉක්මන් භාවයක ඉතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා මේ මහා කුසලය පාරමී වේවා කියන ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් ධර්ම දේශනා පින්කමේ දායකත්වයේ දරූ ඒ සත්පුරුෂ පින්තුන්ගේ උතුම් ප්‍රාර්ථනාවන් සියල්ලම ඒ ආකාරයෙන්ම බුදුපත් වේවා. මේ සියලුම දෙනාට කල්යාණ මිත්‍රයන් මුණ ගැහෙවා. කල්යාණ මිත්‍රයන්ගේ විශේෂ අනුකම්පාව ලැබේවා. පාප මිත්‍රයන් ජීවිතෙන් දුරින්ම දුරු වේවා. මෙලව සුවපත් වේවා. පරලොව සුගතිගාමී වේවා. ඉතාම ඉක්මන් භවයක, ඉතාමත්ම කෙටි කාලයක සැප සහිත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා මේ මහා කුසල් පාරමී වේවා කියලා නැවත ප්‍රාර්ථනා කරමු. ආකාශත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. දේවෝ වස්සතු කාලේන සස්ය සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ අප කෙරෙහි මෙත්සිතින් ඒ උතුම් ධර්ම දේශනාව සිදු කළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවායි අපි සියලු දෙනා සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒ ප්‍රාර්ථනාව සමගින් බෞද්ධ නාලිකාවේ කුරුණෑගල ප්‍රාදේශීය කාර්යාලයේ මූලිකත්වයෙන් ඔබ වෙතගෙන සදහම් දේශනාව මෙලෙස නිමවට පත්වනවා. පිනත් ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.